කොහොමද යාළුවනේ ඔන්න අදත් මම අරගෙන ආවේ ChatGPT වල අලුත්ම අප්ඩේට් එකක් ගැන කතා කරන්න. මේක මාර වටිනවා ලියන කියන අයට කෝඩ් කරන අයට එහෙම. මීට කලින් අපිට 4O කියලා මොඩල් එක ආවා, ඊළඟට O1 preview, O1 mini මෙන්න මේ දේවලුත් ආවා. හැබැයි අන්න ඒ 4O ගැන O1 preview mini මේව ගැන මම කලින් කතා කරලා තියෙනවා මෙන්න මේ වීඩියෝස් වලින්. ඔයාලට පුළුවන් ඒ ගැන එතනින් දැනගන්න. ඉතින් අද කතා කරන්න යන්නේ මේ 4O with canvas කියන මෙන්න මේ අලුත් මොඩල් එක ගැන. ඉතින් අපි බලමු කොහොමද කියලා ඒක ගැන. ඊට කලින් ඔයා අපිව තාමත් subscribe කරලා නැත්නම් අපිව subscribe කරලා තියාගන්න. ඒ වගේම තමයි අපේ කලින් වීඩියෝස් බලන්නත් අමතක කරන්න එපා. එතනත් ඔයාට වටින AI tools, තව එක updates, ඒ වගේම තව tech related tools මේ දේවලුත් තියෙනවා. ඉතින් මේ වීඩියෝස් තුත් ඒකින්ද බලන්න. එහෙනම් දැන් යමු අපේ topic එකට. මුලින්ම අපි කතා කරලා ඉමු මෙතන මේ අලුතෙන් ආපු canvas එකේ අපිට ලියන්න කියන්න පුළුවන් විදිහ කොහොමද කියලා ඒකේ අලුත් දේවල් ගැන. ඉතින් මම මෙන්න මේ විදිහට මුලින්ම ඉල්ලනවා මට workout plan එකක් මාස 6ක එකක් මට ඕනේ කරන්නේ abs හදාගන්නයි fat එක අඩු කරගන්නයි මෙන්න මේ දේවල් focus කරලා. ඉතින් එතකොට මට හම්බ වෙනවා මෙන්න මේ වගේ preview එකක් දකුණු අත පැත්තෙන් අපිට පේනවා. හරිම ලස්සනට ඒක point කරලා ඒකේ bullets එහෙම දාලා ඒ විදිහට හම්බ වෙනවා. දැන් අපිට මේක කොහොමද edit කරගන්නේ මේකෙදි කරන්න පුළුවන් දේවල් ගැන බලමු. ඊට කලින් මෙතන බැලුවොත් අපිට pages විදිහට chart එක එහෙම හදලා ඇවිල්ලා තියෙනවා. additional tips ටිකකුත් තියෙනවා අපිට මෙතන. හොඳයි. දැන් අපි බලමු මේකෙන් මොනවද කරන්න පුළුවන් කියලා. අපිට ඕන නම් මෙතනම text එක edit කරගන්න පුළුවන් අපිට ඕන විදිහට. එහෙම නැත්නම් මෙතන තව options ටිකක් තියෙනවා. මේ suggested edits, ඊළඟට just the length. මෙතන මේ length එක නම් අපිට වැඩි කරගන්න පුළුවන්. එහෙම නැත්නම් තව short කරලා ගන්න පුළුවන්. මම මෙතෙන්දී short කරලා ගන්නවා. එතකොට මෙන්න මේ විදිහට click කරාට පස්සේ අපිට මෙන්න මේ පේනවා. දැන් lines ටික උඩට යනවා කියලා කියන්නේ මෙතන ඒක short වෙනවා කියන එක පේනවා. පොඩ පල්ලෙහාට ගියොත් මෙන්න මේ විදිහට අපිට මේ ටෙක්ස්ට් එක තව කෙටි කරලා හම්බ වෙනවා. දැන් මෙතන කියනවා 50%. ඒ කියන්නේ 50%ක් මෙතෙන්දී අර කලින් කන්ටෙන්ට් එකෙන් අඩු වෙලා තියෙනවා. ඉතින් අන්න එහෙම තමයි. දැන් අපි බලමු මෙතන තියෙන අනිත් ඔප්ෂන්ස් ටික අපිට තියෙනවා reading level එක හදාගන්න පුළුවන්, fine and polish එක දෙන්න පුළුවන්, ඊළඟට emojis add කරන්න පුළුවන්. අපි ඒ ටික බලන්න කලින් මුලින්ම මේ reading level එක ගැන බලමු. එතකොට මෙතන levels කීපයක් තියෙනවා. දැන් ඉන්න level එකේ ඉඳලා උඩට පහළට ගත්තොත් උඩ levels වල තියෙනවා high school, college, graduate school මේ levels වලට. ඊළඟට පහළින් තියෙනවා middle school, kindergarten මෙන්න මේ වගේ level. ඉතින් මට හිතෙනවා දැන් පොඩක් middle school කෙනෙකුට කොහොමද මේ text එක තේරෙන විදිහට හදන්නේ කියන එක බලන්න. එතකොට මම මෙන්න මේ විදිහට දුන්නට පස්සේ මට ඒ text එක මෙන්න මේ විදිහට ලැබෙනවා. මේක මරෝ මොකද කිව්වොත් සමහර වෙලාවට ඔයාලා දන්නේ නැති prompt එක දෙන්නේ අපිට තේරෙන්නේ නැත්නම් imagine කරන්න මම grade 5 student කෙනෙක් කියලා. අන්න ඒ වගේ විදිහට දීලා තමයි අපි output එකක් ගන්න. ඉතින් අන්න ඒ වගේ කරන්නේ නැතුව අපිට මෙන්න මේ වගේ options ටිකක් directly තියෙනවා කියන්නේ ඒක මරු. ඉතින් ඊළඟට අපිට emojis add කරන්න පුළුවන්. එතකොට මෙන්න මේ විදිහට අර text එක emojis add කරලා හැදෙනවා. හැබැයි ඕන එකට එපා එකට හැම එකටම වගේ add කරලා තියෙනවා. එතකොට නිකන් emojis තේරෙන්නේ නැත්නම් කෙනෙකුට ඒක පොඩක් අවුල් යනවා. ඉතින් ඒක හින්දා අපිට පුළුවන් මෙතන මේ suggested edits කියන option එක select කරගන්න. ඊළඟට අපිට පෙන්නනවා දැන් මේ emoji එක මෙතෙන්ට match වෙන්නේ නැත්නම් text එක add කරන්න. අන්න ඒ වගේ දේවල් මෙතන එහා පැත්තෙන් පේනනවා. මේ තියෙන්නේ suggested edits. මම මේ එකක් apply කරනවා. එතකොට බලන්න මේ emoji sign වල text එක පෙන්නනවා. මෙහෙමනේ දැන් හැමදැනටම article එකක වුණත් emojis තිබුණාම ඒක තේරෙන්නේ නැතුව යනවනේ. ඉතින් ඒක හින්දා මෙන්න මේ වගේ plain text එකත් එක්ක හැනන්ට සුදුසු විදිහට emojis තිබුණාම ඇති. ඉතින් මම මෙන්න මේ විදිහට මෙතනින් suggest වෙලා තියෙන ඒ දේවල් මම apply කරගන්නවා. ඊට පස්සේ බලමු අපිට තව මොනවද මේකෙදි කරන්න පුළුවන් කියලා. දැන් මෙතන තියෙන options වල අපිට තව එකක් තියෙනවා මේ final polish එක. අපි මේ option එක try කරොත් අපිට මුලින් ඉඳලම text එක ආයම සැරයක් හැදෙනවා. bold වෙලා title නම් title විදිහට ඇත්තටම text එක polish කරලා. අපි දැන් කලින් තිබිච්ච emojis ටික නම් ගියා. අපිට ඕන නම් ආයම සැරයක් එතන emojis add කරගන්න පුළුවන්. ප්‍රශ්න නැහැ. අපි ඔහොම තියමු. දැන් ඊළඟට අපිට පුළුවන් මෙන්න මේ වගේ text එකක් ගත්තොත් ඒක ChatGPT වලට දාලා අහන්න, ඊළඟට italic කරන්න, bold කරන්න, මෙන්න මේ වගේ තව size එක හදාගන්න අපිට ඒ වගේ දේවල් ටිකකුත් කරගන්න පුළුවන්. අපේ විදිහට. දැන් අපි මෙතන මේ ask ChatGPT කියන option එක බලමු. මෙතන මේ diet කියන එක click කරලා මම
ඩයට් ප්ලෑන් එකක් රික්වෙස්ට් කරලා බලනවා. මෙන්න මේ විදිහට. එතකොට මෙන්න මේ වගේ ටෙක්ස්ට් එක ආයෙම සැරයක් අප්ඩේට් වෙනවා. ඒ අප්ඩේට් වෙනවත් එක්කම පහළට ගිහින් බැලුවොත් එක්ස්ට්‍රා ටිප්ස් වල අර තියෙනවා ඩයට් ප්ලෑන් එක මොන වගේ දේවල්ද මම බ්‍රෙක්ෆාස්ට් එකට ගන්න ඕන, ඊට පස්සේ හවසට එහෙම ගන්න ඕන, මොනවද මෙන්න මේ මීල්ස් කියන එකත් මට ප්ලෑන් එකක් දීලා තියෙනවා. ඉතින් මේක මරු ඔයාලට මීට වඩා හොඳ වැදගත් දෙයකට මේක try කරලා බලන්න පුළුවන්. දැන් මට පුළුවන් මේ ඩයට් ප්ලෑන් එක try කරන්න ඉස්සරහට. ඉතින් ඔන්න ඔහොම තමයි. දැන් අපි කෝඩින් කරන අයට මොනවද මේ අලුත් මොඩල් එකේ කරන්න පුළුවන් කියලා බලමු. එකට මම අලුතෙන් chat එකක් open කරගත්තා. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට දෙනවා මට 3D simulation එකක් ඕන HTML CSS JS use කරලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඊට පස්සේ output එක ලැබෙන්නේ. ඒකේ preview එක දකුණු අත පැත්තෙන් අපිට බලා ගන්න පුළුවන්. comment එක හරිම ලස්සනට තියෙනවා. ඊට පස්සේ අපිට දැන් මේක run කරලා බලන්න ඕන. ඒකට මම මෙන්න මේ විදිහට copy කරලා මුලින්ම මම folder එකක් හදා ගන්නවා. simulation කියලා මෙන්න මේ විදිහට මම folder එකක් හදලා ඊළඟට VS Code open කරලා මම අර folder එක open කරගන්නවා. මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම මෙතන ඒ folder එක යටතේ හදාගන්නවා index.html කියලා file එකක්. ඊට පස්සේ මම ඒ file එකේ අර copy කරගත්ත code එක paste කරගන්නවා. මෙන්න මේ විදිහට. ඊළඟට අපිට පුළුවන් ලේසියෙන්ම මේක run කරගන්න index file එකක් ඔයාලා දන්නවා ඇති. මේ විදිහට click කරලා පුළුවන් කියලා. click කරාට පස්සේ මෙන්න මේ විදිහට අපිට browser එකේ පෙන්නනවා. ඔන්න ඔය විදිහට තමයි දැන් මගේ අර simulation එක වැඩ කරන්නේ. හරිද? දැන් මේකෙදි අපිට මේ code එකට කරගන්න පුළුවන් options ටික පල්ලෙහෙන් මේ අර වගේම පෙන්නනවා. අපි ඒක බලමු මොනවද කියලා. ඉතින් මෙන්න මේ විදිහට බැලුවොත් අපිට තියෙනවා code review, code to language, fix bugs, ඒ කියන්නේ bug fix කරන්නත් පුළුවන්. ඊළඟට add logs, add comments, අපිට comments add කරන්න පුළුවන්. මම මුලින්ම comments add කරලා ඉන්නවා. මෙන්න මේ විදිහට අපිට අර code එකක් තේරෙන්නේ නැති කෙනෙකුට උනත් ලේසියෙන්ම තේරුම් ගන්න පුළුවන් විදිහට comments add කරනවා. මේකෙදි නම් අපිට line එකෙන් line එකට වගේම add කරලා තිනවා වගේ. හැබැයි අපිට ඕනේ නැති comments remove කරලා දාන්න පුළුවන්. ඊළඟට අපිට පුළුවන් මේකේ logs add කරන්න. ඒ කියන්නේ console log. අපිට ඒකෙන් පුළුවන් වෙනවා debug කරද්දී හරියම ලේසියෙන් අපිට bugs හඳුනගන්න. ඒ වගේ දේවල් වලට. ඉතින් අපිට මේ වගේ එකපාරම click කරලා add කරගන්න පුළුවන් එක වටිනවා. ඊළඟට code review අපිට ඒකෙදි suggest කරනවා මොනවා හරි change වෙන්න ඕන දේවල්. ඉතින් අපිට ඒ වුණත් මේ විදිහට apply කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් තව වෙන language එකකට මේ code එක convert කරගන්න. එතෙන්දි මෙතන තියෙන languages ටික විතරයි දැනට තියෙන්නේ. අපි ඊට කලින් අර code එක copy paste කරලා run කරලා බලමු. කිසිම ප්‍රශ්නයක් නැහැ. කලින් විදිහම තමයි. ඊළඟට අපි බලමු code එක convert කරගන්න මට ඕන අපිට මෙහෙම ඕනනම් code එක select කරලා ChatGPT දාලා තව changes කරගන්නව නම් මොන හරි අහන්න දෙයක් තියෙනවා නම් ඒක කරගන්න පුළුවන්. දැන් මම මේකේ bugs තියෙනවා ඒවත් fix කරගන්නවා. මේකේ දැනට මොනවත් නැහැනේ වැඩ. හැබැයි ඔයාලට පුළුවන් එහෙම bugs තියෙනවා නම් fix කරගන්න. මෙතන මේ fix bugs තියෙන එකෙන්. එතකොට මෙන්න මේ විදිහට අපිට code එක ආයෙම සැරයක් review කරලා තියෙන bugs fix කරලා එනවා. දැන් අපි මේ code එකත් ආයෙම සැරයක් copy paste කරලා run කරලා බලමු. මොනවාක්වත් වෙනසක් වෙලා නැහැ. හොඳයි. දැන් එහෙනම් අපි අපේ code එක convert කරගමු JS වලට. එතකොට මෙන්න මේ විදිහට තනිකරම මෙන්න මේ වගේ අර code එක JS වලින් හම්බෙනවා. දැන් මේක පුළුවන් අපිට copy කරලා use කරගන්න. හරිද? දැන් මේක ආයෙම HTML වලට හරවන්න එතනින් බෑ. හැබැයි අපිට පුළුවන් මේකම ආයෙම සරක් HTML වලට convert කරන්න කියලා අපිට මෙතෙන්ට දීලා හිම හදාගන්න. ඊට කලින් මම මෙතෙන්ට පොඩි zoom effect එකක් දෙනවා. ඒක මම මෙන්න මේ විදිහට apply කරලා ඊට පස්සේ මම මේක convert කරගන්නවා ආයෙම සරයක් HTML වලට මෙන්න මේ වගේ. ඉතින් මේ HTML code එකත් අපිට පුළුවන් ආයෙම සරයක් copy paste කරලා try කරලා බලන්න. ඉතින් මම මේක try කරලා බලනවා. ඔයාලට ඒ අතරේදී තව දෙයක් කියන්න ඕන. දැන් මම මෙතන මේ examples තමයි try කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඊට වඩා හොඳ දෙයකට try කරන්න. මම මේ update එක ගැන මේ model එක ගැන තමයි කිව්වේ. ඉතින් මෙන්න මේ විදිහට මගේ simulation එක ආයෙම සරක් HTML වලට හරවපු code එක වැඩ කරනවා. මේ zoom effect එකත් වැඩ perfect
ඉතින් ඔන්න ඔය වගේ ඔයාට පුළුවන් මේ 4O with Canva කියන මෙන්න මේ මොඩල් එකෙන් try කරලා බලන්න. හැබැයි ඔයාට මේක ඔයාගේ account එක upgrade කරලා තියෙනවා නම් ඔයාට subscription එකක් තියෙන කෙනෙකුට තමයි මේක try කරලා බලන්න පුළුවන්. ඉතින් ගොඩ දෙනෙක්ගේ experience එක නම් මේක සෑහෙන්න හොඳයි කියන එක. ඉතින් ඔයා බලන්න තාම මේක beta නේ. දැන් මේක සමහර විට bugs තියෙන්න පුළුවන් අපේ code එකේ. ඒ වගේම තමයි preview එක උනත් Claude වල වගේ අපිට live preview එකක් දෙන්නේ නැහැ. අපිට තියෙන්නේ code එක copy කරලා external editor එකකට දාලා වෙලා run කරන්න. හැබැයි ChatGPT වල මේ model එක සෑහෙන දුරට හොඳයි. Claude එක compare කරලා බලන්න. ඔයාලා එකම code එකක් දාලා එහෙම compare කරලා බලන්න. හැබැයි මගේ මතය අනුව නම් මේක තාම beta වෙලත් සෑහෙන හොඳ output එකක් දෙනවා. writing කරන අයට, coding කරන අයට. ඉතින් ඒක හින්දා ඔයා අනිවාර්යෙන් මේක try කරලා බලන්නම ඕන දෙයක්. එහෙනම් අපි මේ වීඩියෝ එක මෙතනින් end කරනවා. තවත් අලුත් දෙයකින් අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බ වෙමු. මේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න. මොකද ඔයාලගේ feedbacks අපිට සෑහෙන්න වටිනවා.